සුබ දවසක් වේවා අපේ යාළුවෝ හැමෝටම. ඔයාලා එකතු වෙලා ඉන්නේ Family Travels YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ බොහොම සෞම්‍ය කාලගුණයක් තියෙන බොහොම ලස්සන පැත්තකට. අපි ඇවිල්ලා ඉන්නේ මාතලේට. මාතලේ රිවර්ස්ටන්. රිවර්ස්ටන් කිව්වට මේක රිවර්ස්ටන් කන්ද මුදුනටම ඇවිල්ලා කන්ද මුදුන පහු කරගෙන ආපහු අනිත් පැත්තට පල්ලමට බහිනවා. එතකොට තමයි අපි මේ ආපු ලස්සන පරිසරය තියෙන්නේ. ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ මානිගල. ඔයාලා ඇවිල්ලා ඇති මං හිතන්නේ සමහරු ඇවිල්ලා ඇති මෙහෙට. හරිම ලස්සනයි. ඔයාලට පේනවා ඇති දැන් ඔය මානිගල පේන්නේ මානිගල කන්ද. මානිගල කියන්නේ අපිට හයික් එකක් යන්න පුළුවන්. ඊට පස්සේ ඒ සුන්දරත්වය විඳින්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ඒකේ වෙල් යායවල් තියෙනවා. ඒ වෙල් යායවල් හරිම ලස්සනයි. ඇත්තටම වෙල් යායවල් වල තියෙන්නේ හෙල්මලු ක්‍රමයට තමයි ඒගොල්ලෝ ගොවිතැන් කරන්නේ. ඊට පස්සේ මේ මානිගල අපේ කන්දට එහා පැත්තෙන් පේන්නේ, කන්ද එහා පැත්තෙන් තියෙන්නේ දුම්බර. දුම්බර කියන්නේ මීමුරේ. ඒ කියන්නේ මේ කඳු පැන්තිය එහා පැත්තෙන් පේන්නේ මීමුරේ. කන්ද එහා පැත්තෙන් තියෙන්නේ මීමුරේ. අපි අද නැවතිලා ඉන්නේ මානිගල තියෙන මානිගල කන්ද ඉස්සරහම තියෙන ලස්සන බංගලෝ එක. ඒ බංගලෝ එක තමයි ගල් බංගලාව කියන්නේ. ගල් බංගලාව කියන්නේ ඒක හරිම ලස්සනයි. ඒක ඇත්තටම වෛද්‍යවරයෙක් සතු බංගලා. ඉතින් ඔයාලා මේ වගේ තැන්වල යන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් සුබ දවසක් වේවා යාළුවනේ. මතක ඇතුව බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඊළඟ වීඩියෝ එක ආවම ඔයාලට ඒක දැනගන්න පුළුවන්. බොහොම ස්තුතියි.